Putala, can you hear me? Hamoduma vehena ada? Lamai, can you hear me? Mama vehena ada? Yes or no? Aina. Ogolanta. Unmute can allow the line, eh? Now, okay. Right? Okay, Hari. Hari. Okay. Katirima, other podda palakona. So sorry, that was a connection issue. Katirima, the biggest thing in Gatimana de Kela. One of the biggest thing in Gatti. What did we learn last day? Mona the Ganagati Yatish cannibal and Mona the Pierce of the Ganagati Kella. Yatish Ada, the teacher. Ah, okay. Madapoda Katosan, Adavaya. Ah, okay. Hi. Add the Palavinio Tower to Pantisa Bagana Atosana Yatish, you eat a powder. Only Yatish. Teachers are eating a Kashi Ah, a bit you take a Kuran end. Matagabit you take a Kara. Oh, yes, teacher. Teacher. Oh, teacher. Teacher. Ah. Api teacher prashna hanna hai hadan harda. I'm going to share the tute first. Api shariye gane gane gatta ne ida. Onna api ponchi mata kiri ma kare gane madhe paade mati amu. Shariye kotas api gesathi gane gatta. Hari. Oliver, Oliver, to make the initial in head. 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 Okay, very good. As head. Eyes. Eyes. Nahai to make the key and Yes. At the cutter, how did you mouth? Bell, did you cut the candy? Neck, bell, neck. What is the look at the candy? Shoulder, shoulder. At the time? Hand. Look at the missing candy. Hand. You pass it up again. I got the velamity to hear the number. Velamity to hear the candy. Elbow. At the end, you can look at the candy. Fingers. Very good. Then he said, look at the key and me. Knees. How will it look at the key and leg? Leg. How will it look at the key and leg? Neck. How will it get a little look at the key and neck? Toys. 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 Toys.
Yati, Shmano the Panti Kamrethi and Deva. Cupboard. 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 Chairs. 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 Whiteboard. Blackboard. Flower vases. That's been blackboard. Eva ge goda dhe. Very good. Ada api gana gammu. Menemme panti kamara wala tiyana dewal walin. Oh, duster tiyana. Panti kamare tiyana dewal walin. Sarala vakya nirmanaya karanne kohomada kiyalai. Ada api gana ganna hadanne. Harida? Me panti kamare tiyana dewal bhavita karala. Ponchi sarala vakya liyanne kohomada kiyala. Are you ready the? Are you ready? Ready. Yes, teacher. Ready, teacher. Ready, teacher. Hamadu, can you make a pen or the care presentation? Yes, teacher. Yes, teacher. Okay. Hari. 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 Onna, api balamu me palaveni vakya mokadda kiyala. Mokadda me palaveni vakya? This is my blackboard. E kiyanne theruma mokadda? Very good. My classroom, Mage Panti Kamare. My Hamadam Pena the Padme Martuka Rich Dalti, you know? Yes, madam. Yes, madam. Yes. Okay. Hari, Hamam Martuka Yaganamulima. Teacher Patuka and Mogadde. My classroom. Eki anne mage panti kamare. Pena ne the teacher me ratu paadu daala thi ano? Oh, mage panti kamare ne the teacher. Pena ne the pute? Oh, teacher. Mage panti kamare. Mage panti kamare ne the teacher. Oh, mage panti kamare. Teacher Abhishek. Ah, Abhishek. Ada api gana ganne anne. Ape panti kamare, pasale panti kamare, tiyana dewal gana harida. Onna api mulimma ape maarthukawa liya gannawa. My classroom. My classroom kiyanne mage panti kamare kiyana eka. Therunada Abhishek? Oudi. Kathawa Yatish therunada? Then monkey will mark your teacher. Harry, on the then up, you walk your balloon. On the blackboard decker. On the me walk your this is my blackboard. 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 Make a green color board. Make a blackboard. Make a blackboard. Make a blackboard. Make a blackboard. Make a blackboard.
මේ වාක්‍ය ලියාගෙන පින්තූර අඳින්න ඉඩ තියන්න. ටීචර් WhatsApp එකට ඔයගොල්ලෝගේ PDF එක දානවා. ඊට පස්සේ PDF එකෙන් බලාගෙන පින්තූර අඳින්න හරිද? ටීචර් ඔය ගුරුතුමාත් අඳින්න ඕනේද? ටීචර් පුතේ ගුරුතුමාව නම් අඳින්න ඕනේ නැහැ. Blackboard එක ඇඳ ගන්න. හැබැයි දැම්ම නෙමෙයි. ටීචර් පන්ති ඉවරුණාට පස්සේ PDF එක දාන්න group එකට. ඊට පස්සේ හරිද? කරන්නකෝ. වාක්‍ය ලියා ගන්න. This is my blackboard. තේරුමත් ලියා ගන්න. මේ තියෙන්නේ මේ මගේ කළු ලෑල්ල. ටීචර් ඉවර. හරි. හැමෝම ලියලා ඉවරද? හරිද? This is my blackboard කියන්නේ මොකද්ද? මේ තියෙන්නේ මගේ කළු ලෑල්ල. Teacher. ඔව්. Teacher net mini දැන් join වෙන්නේ මොනවද කරේ? Net mini අපි ඉගෙන ගත්තේ අපේ පන්ති කාමරයේ තියෙන දේවල් ගැන. හරිද? පන්ති කාමරයේ තියෙන දේවල් ගැන ගත්තොත් ඔන්න පන්ති කාමරයේ තියෙන එක දෙයක් තමයි අපේ කළු ලෑල්ල නේද? ඔන්න දැන් කළු ලෑල්ල කියන වචනේ Blackboard කියන වචනේ පාවිච්චි කරලා අපි වාක්‍ය නිර්මාණය කරගෙන තියෙනවා. බලන්න මේ වාක්‍ය. This is my blackboard. මේ තියෙන්නේ මගේ කළු ලෑල්ල. තේරුණාද? Yes teacher. ඔයාලා දැන් මේ වාක්‍ය ලියන්න ඕනේ. ඊට පස්සේ පින්තූර ගෙදරදී අඳින්න ඕනේ. හරිද? හරි teacher. හරි. ඊට පස්සේ මේක ඇඳලා ටීචර් පෙන්වුවට පස්සේ ටීචර් ටියුට් එක දෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් හරිද කියලා බලන්න. හරිද? ටීචර් මම නම් බ්ලැක්බෝඩ් එකක් ඇඳලා පාඩම් කරන්න හදන්නේ. ඕකේ. අපි ඊළඟකට යන්න. හැමෝම ලියාගෙන ඉවරයිනේ. මම බ්ලැක්බෝඩ් එක දැන් අඳින්න ඕනේ. දැන් කියලා අඳින්න ඉඩ තියාගන්න. ඉවර නැහැ. හරි ටීචර්. ඇති පින්තූරේ අඳින ඉඩ තියාගන්න. ඊළඟ එක මේ මොකද්ද මේ පින්තූර තියෙන්නේ? බලන්න මොකද්ද මේ පින්තූර තියෙන්නේ? If you see the table. Table එකක්. Table එකක් කියන්නේ මොකටද? යොමුලි වාශිත වාශික මුලින්ම අහගෙන ඉන්න. දැන් ඔයගොල්ලෝ කියලා දෙන්නත් කලින් ලිව්වොත් එහෙම බැරි වෙයි. පොතේ නෙමෙයි තියෙන්නේ මේව හිතේ. අපි බලමු. Here is your table. ඒ කියන්නේ මොකද්ද? මේ තියෙන්නේ ඔයාගේ මේසය. Here is your table. තේරුණාද නැද්ද? තේරුණා ටීචර්. ඔන්න දැන් දෙවෙනි වාක්‍ය විදිහට Here is your table කියලා ලියාගෙන ටේබල් එකක් අඳින්න ඉඩ තියාගන්න. හරිද? ඉක්මනට කරන් බලන්න. ලබන සතියේ මේ ටියුට් එක ඔයගොල්ලෝ හැමෝටම හම්බ වෙනවා. Here is your table. කියන්නේ ඔයාගේ මේසය. හරි නේද මම ලියලා? I write teacher. ඔව්.
ඔයි ටියුට් එක මේ ගෲප් එකට දානවද ඔව් පුතේ ලබන සතියේ මේ ටියුට් එක ඔයගොල්ලෝ හැමෝටම හම්බ වෙනවා හරිද හැබැයි දැන් ලබන සතියේදී දැන් අද අපි ඉගෙන ගත්ත නලුත් වචන ටික ඒ වචන වලට අදාළ පින්තූර ඔයගොල්ලෝ මේ සතියේ අඳින්න ඕනේ ලබන සතියේ ටියුට් එක ටීචර් දෙනවා ගෲප් එකට හරිද එතකොට ඔයාලට ටීචර් කරගන්න පුළුවන් හරි ඔන්න ඊට පස්සේ මොකද්ද මේ වාක්‍ය That is my chair. Chair කියන්නේ මොකක්ද? පුටුව. පුටුව. Very good. That is my chair. ඒ කියන්නේ මොකක්ද? මේ මගේ පුටුව. That is ඒක මගේ පුටුව. That is my chair. ඒක මගේ පුටුව. ඒක තමයි that is my chair කියන එකේ තේරුම. තේරුණාද හැමෝටම? Okay. වාක්‍ය ලියන්න පුඩුවක් අඳින්න ඉඩ තියාගන්න. හරිද? ඉක්මනට ලියමු. හැමෝම ලියන්න තව විනාඩියක් දෙන්නේ. That is my chair. පින්තූර දැන් අඳින්න නැහැ පින්තූර අඳින්න ඉඩ තියා ගන්න ඕනේ දැන් ඇඳද්දි ඔයගොල්ලෝ දන්නවනේ වචනේ මොකද්ද කියලා දැන් සතියක් යද්දි තමයි අමතක වෙන්නේ එතකොට තමයි මේවා ආයෙ මතක් කරගන්න අවශ්‍ය තේරුණාද ඒකයි මම කිව්ව සතිය මැද පින්තූර අඳින්න කියලා තේරුණාද ඔව් ටීචර් මට අයියෙන් ගොඩවනවා ටීචර්ට පුළුවන් ද මේ WhatsApp එකට ඔය වැඩ ටික එවන්න ආ ගෲප් එකට මේක වාක්‍ය ටික දාන්නම් හරිද වාක්‍ය ටික ගෲප් එකට දාන්නම් පින්තූර ටික දාන්න විදියක් නැහැ. පින්තූර ටික දෙන්න ලබන සතියේ. පින්තූර ටික දෙන්නේ ඔයගොල්ලෝ ඇඳලා පොත් පෙන්නුවට පස්සේ. හරිද? මම ටීචර්. හරි. අපි යන් ඊළඟකට. ඊළඟකට යන් ටීචර්. ඔකේ. මේ මොකද්ද මේ? There is a duster. There is a duster. ඒ කියන්නේ මොකද්ද? Duster එකක් තියෙනවා. ආ. පේනවද duster එක? Yes, teacher. Okay. ආ, වාක්‍ය ලියා ගන්න. පින්තූරය අඳින්න ඉඩ තියාගන්න. There is a duster. Oh. Okay. Teacher, ඔය ටික ලියනවද? ආ? ලියලා ඉවරයි teacher. දැන් ලියුවේ නැද්ද? මෙච්චර වෙලා මං කියුවේ දැන් මේ වාක්‍ය ලියාගන්න කියලා. ලියලා ඉවරයි teacher. Teacher signal නැති වුණා. ආ, දැන් අපි වාක්‍ය හතරක් විතර කතා කරා. ඔගොල්ලන්ට වාක්‍ය ලියලා පිටු ඉඳ තියන්න කිව්වා ඒ පිටුවේ මේ පින්තූරය අඳින්න. දැන් ඔගොල්ලන්ට ළමයි මේ පින්තූරය අඳින්න ඉඳ තියන්න මෙච්චර වෙලා පිටු කොච්චර ගියාද කියලා කියන්න. 4යි ටීචර්. 2යි ටීචර්. 4යි ටීචර්. 2යි ටීචර්. 2ත් කමන්නේ 4ක් කමන්නේ. ඔගොල්ලෝ වාක්‍ය හතරකුයි ඊට අදාළ පින්තූර හතරකුයි අඳින්න ඉඳ තියාගන්න. හරිද? දැන් සිග්නල් නැති වෙලා ජොයින් වෙච්ච අය ඊට පස්සේ දැන් එකේ ඉඳන් අහගන්න. හරිද? හරිද පුතේ? ඔකේ ටීචර්. හරි අපි ඊළඟට යමු. ආ මොකද්ද මේ බින්දුවේ තියෙන්නේ? I want my desk. ආ I want my desk. I want my desk.
ඒ කියන්නේ මොකද්ද මට මගේ ඩෙස්ක් එක ඕනේ මට මගේ ඩෙස්ක් එක ඕනේ අර පොඩි කාලේ අර අපි ඉස්කෝලේ ගිහින් රණ්ඩු වෙන්නේ ඩෙස්ක් එක කවුරු හරියල්ලා ගත්තාම නේද I want my desk අනේ මම ඉංග්‍රීසි වලින් රණ්ඩු වෙන්නේ හරි දැන් හැමෝම වාක්‍ය ලියා ගන්න ඊට පස්සේ පින්තූරය අඳින ඉර තියා ගන්න Really, what I teach? Am I over there? No, teacher. No, teacher. No, teacher. No, teacher. No, teacher. teacher. I want my desk. ඔන්න ඊළඟක මොකද්ද මේ තියෙන පින්තූරේ? Where is the desk? Dusty. Where is the dust bin? කොහෙද dust bin එක? අපි කියන කුඩු කුඩේ කොහෙද? තේරුණාද වාක්‍ය තේරුම? Yes, teacher. හරි ඒක එහෙනම් ලියාගෙන පින්තූරය අඳින ඉඩ තියාගන්න Really what I teach හරි very good Really, what I teach? Really, what I teach? No teacher. No teacher. No? Ah, ikman di karan bala. හරි එහෙනම් ඒක ඉවරයි හරි මට කියන්න හැමෝටම තේරුණාද කියලා උගන්නපුවා yes teacher okay හරි දැන් පුංචි picture description එකකට යමු. අද අපි අලුත් පාඩමක් කරනවා. මොකද්ද දන්නවද පාඩම? Picture descriptions. මොනවද මේ picture descriptions කියලා කියන්නේ? කො බලන්න. දන්නයි ඉන්නවා. තුන්වා දීම. ආ, තුන්වා කරන එක. හඳුන්වා දීම. Yes, picture descriptions. දුර විස්තර කරනවාද ඔව් picture descriptions කියලා ලියා ගන්න බලන්න ඉක්මනට ඒක සුට්ටක් ලොක් කරන්න බැහැ ආයෙත් මම ලොක් කරන්නයි Oh, P-I-C-T-U. What is it? P-I-C-T-U-R-E. P-U-R-E. D-E-S-C-R-I-P-T-E-I-O-N-S. D E S C හරිද C R I R I R I P T P T T I O N I O N This picture description
එතන ලියන්න picture description ඔන්න අපි ඉගෙන ගමු අපි කොහොමද picture description එකක් කරන්නේ කියලා නම් හොඳයි හරි ඔන්න හරි ඔන්න අපි ඔන්න දැන් teacher ඔයාලට මුලින්ම picture එක share කරනවා හරිද ඔන්න අපි බලමු මේ පින්තූරේ I'm going to share a picture now. Hari, put a little pen on my pintor again.
හූසයි එක එකනේ තියෙන්නේ එතකොට ඒව ඒක වචන ගස් තුනක් තියෙනවා එතකොට ගස් බහුවචනයි තරු දෙකක් තියෙනවා තරුත් බහුවචනයි ඒක තේරුණාද තේරුණාද මලක් කියන්න අපි ගන්නවා a flower there is a flower තේරුණාද yes තේරුණා teacher අලුතෙන් ආවෙච්චනා කියන්නේ තේරුණා teacher දැන් join වෙච්ච කෙනාට පොඩ්ඩක් කියන්න මම දැන් join වුණා තේරුණාද බහුවචනයි එතකොට ඔන්න අර විදිහටම දෙයා කියලා ලියලා පටන් ගන්නවා දෙයා හැබැයි දැන් අපි දාන්නේ is the ගහට කියන්නේ tree ගස් කියන්නේ trees s එකක් අගට එකතු කරනවා they are trees තේරුණාද නැද්ද තේරුණා teacher ඊළඟ එක බලමු තරු තියෙනවා දෙකක් ඒ කියන්නේ බහුවචනයි එතකොට they are stars තේරුණාද නැද්ද ලියා ගන්න ඕනේ. බෝඩ් එකේ තියෙන පින්තූරය අඳින්න ඊට පස්සේ මේ වාක්‍ය හතරේ පින්තූරේ යටින් ලියන්න ඕනේ තේරුණා නේද ටීචර්ගේ බෝඩ් එක පේන්නේ නැනේ පේන්නේ බෝඩ් එක කඩවත් පේන්නේ නැද්ද උඩ මේව ලියන්න ඕනේ මේ පින්තූර විතර ඇඳගන්නේ හරිද පින්තූරේ පේනව නේද හරි පින්තූරේ එහෙනම් ඇඳගන්න මං අඳිනේ ඔක ඇතයි බෝඩ් එක ඇඳපේක ඇඳගන්න ඉක්මනට කරන්න පින්තූරේ අඳිනවා පින්තූරේ ඇඳලා ඔය වාක්‍ය හතර ඊට යටින් ලියාගන්න ඉක්මනට
very good. සමහරු දැන්ටම ඉවරයි. හැමෝම ඉවරද? නෑ ටීචර්. ඉක්මනට කරන්න ටීචර් තව විනාඩි දෙකක් දෙන්න උපරිම. හරි ඉක්මනට කරමු. ටීචර් ඉවරයි. හතරම ලියා ගන්න ඕන නේද ටීචර්? ඔව් හතරම ලියන්න ඕනේ. කොයි ඉවර වෙච්ච අය ඉන්න? අපි very good ඉවර වෙච්ච අය. අපි තව විනාඩි දෙකක් දෙමු අනිත් යාළුවෝත් පවුනේ. ඉවර වෙච්ච අය very good. හරි මම හිතන්නේ දැන් නම් වෙලාව ඇති හැමෝටම ඔකේ හරි නේද ළමයි නැටිචර් මං තව උපරිම විනාඩියයි දෙන්නේ ඉක්මනට උපරිම විනාඩියයි ඉවරයි ටීචර් ඉවරයි ටීචර් හරි finish my work okay hari onna lamai api ehenam dan teacher hadanne oyalata pinthurayak denawa harida teacher oyalata pinthurayak denawa oyala e pinthurayata adalawa wakya pahak liyanna one puluwanda puluwan teacher puluwan teacher vinadi pahai denne harida vinadi paha sadda karanne kawu සද්ද කරන්නේ නැතුව තමන්ගේ වාක්‍ය පහ ලියන්න ඕනේ. ඊට පස්සේ ටීචර් වාක්‍ය බලනවා පොත් බලනවා. හරිද? ටීචර්ගේ බෝඩ් එකේ දාන්නේ. නෑ ටීචර් ස්ක්‍රීන් එක ෂෙයා කරනවා පින්තූරයක්. හරිද? හරි. හරි. ඔන්න. හරි. Are you ready? Ready teacher. Ready teacher. හරි. කම්පස් තිබ්බනද තාම? ආලමයි කට්ටියගේ ටම්පස් තාම තිබ්බේ නැද්ද? නෝටි නෝටි ඔකේ නෝටි හරි මවුනම පින්තූර ෂෙයා කරන්නයි යන්නේ හැමෝටම පේනව නේද පින්තූරේ? Yes teacher. හරි. ඔන්න සද්ද කරන්නේ නැහැ. හැමෝම වාක්‍ය පහල් ලියන්න. මම කටිය මියුට් කරනවා. ඉතින් පහල් දෙන්න. පින්තූරේ අඳින්න නැහැ. පින්තූරේ අඳින්න නැහැ. පින්තූරේ බලාගෙන ලියන්න. හරිද? හා teacher. teacher come. ඒක වචන බහුවචන නෑ. teacher. ඒක වචන තියෙනේ ඒක වචනෙන් දාන්න බහුවචන තියෙනේ බහුවචනෙන් දාන්න හරිද ඔව් ඔව් ඉංග්‍රීසියෙන් ලියන්නේ ඔව් ඉංග්‍රීසියෙන් ලියන්නේ දැන් මේක ඉංග්‍රීසි මන් තියෙනේ ටීචර් ඒක වචන වැඩි නෑනේ ආ ඒක වචන නැත්නම් කමක් නෑ ඒක වචන තියෙනේ ව ලියන්න නැති ඒව බහුවචනෙන් තියෙනේ බහුවචනෙන් ලියන්න හරිද හා ඉක්මනට කරන්න විනාඩි 5යි දෙන්නේ මම පින්තූර ගෲප් එකටත් දාන්න
මම රූප එකට පින්තූර දාන්නම් එතකොට ඔයාලට ගෙදරදීත් පින්තූරේ බලා ගන්න පුළුවන් දැන් කරන්න ගෲප් එකට දාලා තියෙන පින්තූර ඔයගොල්ලෝ ගෙදරදී බලා ගන්න පුළුවන්. වාක්‍ය පහල් ලියන්න ඕනේ. ටීචර් පොත් බලනවා. තව විනාඩි දෙකයි හැමෝටම වාක්‍ය පහල් ලියන්න ඕනේ. හරි ළමයි ඉවරයිද ඔයාලා? Yes teacher. Yes teacher. තව උපරි විනාඩියක් දෙන්න මම ඊට පස්සේ පොත් බලනවා. ඔගොල්ලන්ට දුන්න කාලය අවසන්. හැමෝම මට පොත් පෙන්වන්න. I need to see ලියපු ප්‍රමාණය පෙන්වන්න. හැමෝම. තීජා විශේෂිත කරන්ට් එක නැහැ. විශේෂිත කරන්ට් එක නැහැ. විශේෂ හැබැයි next week මට අනිවාර්යෙන් පොත පෙන්වන්න ඕනේ. Let me see the books. කො හැමෝම පෙන්වන්නකොත්. ආයිස් කාර් හරිද? අපි හැමෝම හැමෝම බලන්න.
දහම්සා දහම්සා ඇහෙනවද ඔයාට අපිව දහම්සා can you hear me දහම්සා ටීචර් මගේ පොත බලුවද ඔව් හැමෝගෙන් පොත් බැලුවා very good පුංචි පුංචි වැරදි තිබ්බ හැමෝටම ඒකින් ඉඳ අපි කියලා දෙන්න මම හරි ඔන්න කාර් තියෙන්නේ එකයි එතකොට අපි කොහොමද ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ There is a car. එකෙන් පස්සේ අපි ආ නෙමෙයි දාන්නේ ඊට පස්ස අපි බලමු පින්තූරේ ගස් කීයක් තිබ්බද කියලා ගස් එකයි දෙකයි තුනයි හතරයි පහක් පින්තූරේ ගස් පහක් තිබ්බා අපි ට්‍රීස් එක ලියලා එමු. ඔන්න there is a car. ඔන්න ඊට පස්සේ පින්තූරේ ගස් පහක් තිබ්බා. එතකොට there දැම්මට පස්සේ ඇවිස්සාද? There are two girls. මං කියන එකට උත්තර දෙන්න ඊට පස්සේ අපි බලමු ඔයගොල්ලන්ගේ වාක්‍ය. ගස් ගැන ගස් පහක් තියෙනවා. එතකොට there එකට ඊස්සාද? යාරා පහක් තියෙන හින්දා අපිට ට්‍රීස් කියල දාන්න පුළුවන් අපි ගානත් එක්කම දාමු 5 ට්‍රීස් Yes teacher තව එකක් කියන බලන්න මම අහන එක ගෑනු ළමයෙක් ඉන්නවා හැබැයි ගෑනු ළමයි එක්කෙනයිද ඉන්නේ දෙන්නයි There are two girls. There are two girls. There are two girls. There are two girls. There are two boys. There are four. There is a road. There is a road. පාරක් තියෙනවා. There is a road. එක පාරයි තියෙන්නේ. Is a road. Good. There are house. ගෙවල් කීයක් තියෙනවද? එකයි දෙකයි තුනයි හතරයි. ඒවල් තියෙනවා හතරක්. ඊළඟ අපි කොහොමද ලියන්නේ? There are. ගෙවල් අපි කියනවා හතරක් තියෙනවා. එහෙනම් there are four house කියන්න ගෙදරට. ගෙවල් කිව්වොත් house නෙමෙයි houses. S එකක් දානවා අඟට. There are four houses. තේරුණාද? Teacher. එතකොට ගොඩක් හොඳයි හරිද මොකද්ද එහෙමත් කමක් නැහැ there are houses කියලා ලිව්වේ එහෙම හරි ළමයි. එහෙම වැරද්දක් නැහැ. ඒ වුණාට 4 කියන වචන එකතු වුණාම වාක්‍ය දික් වෙනවනේ. එතකොට ගොඩක් හොඳයි. හරිද? Teacher. There are two boys. Yes.
there are two boys. Yes, very good. Pirimila amma inno denne kinna. There are two boys. Very good. Hari. Then api vakya hayak tiyeno. Hamomma me vakya haya liya gan. Then ek ek vakya liwwa yat innawa. Ewenata godak aya anka dala nemen liyala tiyenne. Eke hinda me vakya haya yatin liya gan. Teacher dunna vakya haya hamomma. Aniwaryenma liyanno. Eh ikman liya gan. Hari, ivaraida තමයි දා ක්ලාස් එක 6:25 වෙනකන් තියෙනවා හරිද ඔකේ අපි ෆන් සෙක්ෂන් එකටම අද චුට්ටක් අපිට පරක්කුණානේ ඉතින් ඉඳ අපරාදේ ළමයි මිස් කරගත්තොත් ඔක්කම්ටස් ළඟයි නේ ඉතින් ඉඳ අපි 8:25 වෙනකන් කරමු හරිද මැඩම් කීය වෙනකන්ද 8:25 වෙනකන් හරිද වෙනදට 8ට ඉවර වෙන්නේ අද වැඩිපුර විනාඩි 25ක් කරමු හරිද? ඉවරයි. හා ටීචර්. හරි. ටීචර්ගේ තුන්දු කියන්න. මේ ඉලක්කම ලියන්න බෑ. 5 නම් 5 ඉලක්කම නෙමෙයි අකුරෙන් 5 කියලා ලියන්න ඕනේ. ලියලා ඉවරයි ටීචර්. එහෙම ලියුවට. හරි. වෙරි ගුඩ්. දැන් කට්ටියට ඉස්කෝලේ හරි පන්තිය හරි මොකක් හරි පිච්චර් ඩිස්ක්‍රිප්ෂන් එකක් දුන්නොත් ලියන්න පුළුවන්ද? डिस्क्रिप्शन टर्म टेस्ट
තමයි මේ තුන්වෙනි එකේ මේ මට AR E වෙන්න ඕනේ ආ. ඒකට මම A එකක් දාලා. There are two girls කියලා net තිබ්බ වාක්‍ය. හරි. හැමෝම ලියාගෙන ඉවරයි නේද? ඔව් ටීචර්. දැන් ළමයි නෑ මෙච්චර වෙලා නම් ගන්න විදියක් නෑ. මොකද මෙච්චර වෙලා ගන්නෙ? ආ? වැඩයි ටීචර්. දැන් වෙලාව ඇති. ටීචර් ළමයි ඉන්නව නේද ටීචර්? හරි. ළමයි ඔන්න දැන් අපි ඊළඟ කැලේට යන්න කලින් ඔව් ඔකේ ළමයි අහන්නකෝ ඔන්න ආටිස් පොඩ්ඩකින් මේ ගෲප් ඔව් මට කරන්ට් එක දෙන්නද මොකද පුතේ මට කරන්ට් එක නෑ නේද කරන්ට් එක නෑ ඉතින් ෆෝන් එකේවත් මොකෙක්ව චාර්ජස් නැද්ද චාර්ජ් එකක් නැද්ද අහගෙන ඉන්න තරම් ඈ පුතේ චුට්ට වෙලා වෙයිද තව එයිද මම ටීචර් වාක්‍ය දැම්මත් එක්ක මේ ගෲප් එකකටත් හරිද හරි ඔන්න අපි ඉක ස්ටොප් කරමු ළමයි අහන්නකෝ දැන් දැන් ඔයගොල්ලෝ ලියලා ලියලා මහන්සියක් දිනේ අපි දැන් ෆන් ඉවෙන්ට් එකට එනවා කොහොම බලන්න අද සොංග්ස් කියන්නේ කැමති අය රේස් හෑන්ඩ් කරන්න කෑ ගහන්න නෑ රේස් හෑන්ඩ් කරන්න ඔන්න එතකොට ටීචර් එයාලව අත උස්සන්න ටීචර් නැත හොයාගන්න හැමෝම කතා කරන්න ටීචර් විමර්ශක කියන්න විමර්ශා පොඩ්ඩ රේස් හෑන්ඩ් කරන්නකෝ එතකොට තමයි ටීචර් හොයාගන්න ලේසි විමර්ශා රේස් හෑන්ඩ් කරන් ඉන්න හැමෝටම හැමෝටම chance දෙන්න බැරි වෙයි අපි පුළුවන් හැමෝටම chance දෙමු පුළුවන් හැමෝටම හරිද විමර්ශා කෝයා විමර්ශා මට පොඩ මැසේජ් එක ආ විමර්ශා විමර්ශා රේස් හෑන්ඩ් කරන්න පුතේ ඔයා ගන්න අමාරු ආ හරි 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 විමර්ශා අන්මියුට් කරන්න ඔ විමර්ශා පේනවද හැමෝටම හරි හැමෝම විමර්ශාට ක්ලැප් කරන්න අයියෝ ටීචර් කරන් ගියා හරි කමක් හැමෝම විමර්ශයට ක්ලැප් කරන්න. Her close buns, her close buns, one the play, two the play, her close buns. Is it over, Vimasha? Ah, very good. Hari, very good. Ah. ඊට පස්සේ බිනුක බිනුක හරි බිනුක කියන බලන්න බිනුකගේ song එක කියන බලන්න rain rain go away come again another day little johnny wants to play rain rain go away yes very good බිනුක ඊට පස්සේ කියන බලන්න Brush your teeth up and down. Brush your teeth round and round. Brush your teeth from left to right. Brush your teeth in the morning and night. Brush, brush, brush. Brush, brush, brush. Brush your teeth in the morning and night. Brush your teeth to keep them white. Brush your teeth so that your is bright. Brush your teeth, it's so much fun. Brush your teeth when your is done the day. Brush, brush, brush. Brush, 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 brush your teeth when you start the day. Brush your teeth just open and wide.
Brush your teeth from side to side. Brush your teeth, you sleepy. Brush your teeth before you go to bed. Brush, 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 brush. Brush your teeth before you go to bed. Thank you. Very good, Saminda. හරි අපි තව දෙන්නට විතර චාන්ස් දෙමු වෙලාව මදි හින්දා අපි පාඩමට එන්නත් එපා ආ කේෂාන් විශ්වජිත් කියන බලන්න 1 2 3 I can run la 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 1 2 3 I can run la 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 1 2 3 I can clap la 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 1 2 3 I can clap la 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 1 2 3 I can count la la la. Ah, very good, Keshan. Then another one. I'm going to give the chance to Amandi. Amandi, can you? Hello, how are you? Hello, how are you? Hello, how are you? I'm great. I'm fine. I'm good. I'm okay, I feel wonderful today. Ah, okay, good. Okay. Hi. Lamai, api ehenam anithara chance ekak welawa thiyena hadiyata api den ape paadamata gihin yemuda? Api den yamu ape paadamata harida? So I'm going to share the book. හැමෝටම පොත පේනවද කියන්න? පොත පේනවද හැමෝටම? පොතද මැඩම්? පේනවා ටීචර්. පේනවා ටීචර්. පේනවා ටීචර්. පේනවා ටීචර්. හරි. අපි බලමු. මේ පාඩමෙන් අපි අද ඉගෙන ගන්න හදන්නේ කිතු උත්සව වලට අපි කන කෑම ගැන. ආ. අපි ගාව තියෙන උත්සව මොනවද? සිංහල and Tamil New Year. ඒ කියන්නේ මොකද? සිංහල සහ දෙමළ අලුත් අවුරුද්ද. මොන මාසෙද තියෙන්නේ? අප්‍රේල් මාසය. අප්‍රේල් මාසය. අප්‍රේල් මාසය. ආ. ඕකේ. සිංහල and Tamil year සිංහල අලුත් අවුරුද්දට අපි සාමාන්‍යයෙන් හදන විශේෂයක් තියෙනවා. මොකද්ද ඒ? කිරිබත් වලට ඉංග්‍රීසි වලින් මොකද්ද කියන නම? Very good. ඔන්න බලන්න මෙතන සිංහල and Tamil New Year කියලා කිරිබත් ඇදලා milk rice කියලා ලියලා තියෙනවා පේනවද? ඕෆුණා. ඔන්න ඊට කලින් බලන්න වාක්‍යයක් තියෙනවා. බලන්න they are some festive foods. ආ, ඒ කියන්නේ මොනවද? උත්සව ආහාර කිහිපයක් තමයි මේ දීලා තියෙන්නේ කියලා වාක්‍යයක් ලියලා ඔන්න එක එක ආහාර වර්ග තියෙනවා. දැන් පුතාලට පුළුවන් ද මෙන්න මේ වාක්‍ය මුලින්ම ලියා ගන්න. They are some festive foods කියලා. Yes, teacher. ආ, ඉක්මනට හැමෝම පොතේ ලියා ගන්න. There are some festive foods. ඔය වාක්‍ය විතරයි ලියාගන්නේ. ආ. ඉන්නකො හැමෝම ලියලා ඉවරනකන් ඉමු. අපි විනාඩියක් දෙනවා මේ වාක්‍ය ලියන්න. ලියලා ඉවරයි ටීචර්. ಅಮ್ಮಮ್ಮಲಿ ಲಿವರ್ದ ಅ ಅ ಅ ಇ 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
Finish my work, madam. Hari. There are some festive foods. Onna, ape palaveni da round karala thiyena eka balanna. Sinhala and Tamil New Year. Ekena mokadda Sinhala saha Demala aluth avurudda. E avurudda kana festive food eka mokadda? Api Sinhala saha aluth avurudda kana festive food eka? Milk rice. Milk rice. Milk rice kiyanne monada? Kiri bar. Dan oy round karala thiyena eka Sinhala and Tamil New Year kiyala liyagena. Milk rice ekak handala milk rice kiyala liyaganna puluwanda? සිංහල ඇන්ඩ් තමිල් නිව් ඉයර් කියලා ලියනවා. ඊට පස්සේ මිල්ක් ප්‍රයිස් එකක් ඇඳලා යටින් මිල්ක් ප්‍රයිස් කියලා ලියනවා. සිංහල පුතියද අපි 8:25ට ඉවර කරන්නේ හරිද මේක ඉවර කරලා සංග එකක් කියලා ඉවර කරමු finish my work madam okay අනිතා ටිකම ඉවර කරන් තව විනාඩියක් දෙන්නම් මම හැමෝටම හැමෝම රසට පින්තූර අඳින්න ඕන ටීචර් පොත් බලනවා I L teacher color කරන්නත් ඕනේ. Milk rice මොන පාටින්ද? සුදු පාට color කරන්න. ඉවර වෙච්ච අය බලා ගන්න හරියටද? ඔය වගේ ඒවා teacher paper එකේ එහෙම දුන්නා ලියන්න දැනගන්න ඕනේ. අද අලුතෙන් ආවා ඉන්නව නේද? කවුද අලුතෙන් ආවය? ඔව් ටීචර්. උතර තේරුණාද? යස් ටීචර්. හොඳටම තේරුණාද? යස් ටීචර්. ඔකේ. හැමෝටම තේරුණා නේද ළමයි? ෆිනිෂ් ටීචර්. ඔයාලම උගන්නේ තේරෙනවද ටීචර් තේරෙනවා ටීචර් ඔකේ ටීචර් ඔව් ටීචර් ඔව් ඒ අද පොඩි සිස්ටර් ටීචර් මොකද පුතේ ටීචර් ඔව් පුතේ මොකද කිව්වේ ඔන්න ඊළඟ එක තමයි රාමසාන් අහලා තියෙනවද රාමසාන් ගැන ඔයාලා? Yes teacher. ආ රාමසාන් කාගේ චිලකද? මුස්ලිම්. ආ කොහොමද මෙතන මුස්ලිම් අය ඉන්නවද? කොබනන්ත උසන්න. කොහොමද මුස්ලිම් අය ඉන්නා ටීචර් නම කියන්න පොඩ්ඩක්. මුස්ලිම් අයගේ රාමසානිකිට හදන වටලප්පා මුස්ලිම් අලුවන්ගේ වටලප්පා රාමසාන් කියලා වටලප්පා ඔන්න රාමසාන් කියලා ලියාගෙන වටලප්පා මම කැඳගෙන ඇටි වටලප්පන් කියලා ලියන්න පුළුවන්ද අකුරු W A water love fun T A N හැමෝටම කියන්න එන්නේ නෝටි ච ආ
කැඩි කැඩි ඇහෙන අයට සිග්නල් ප්‍රොබ්ලම් එකක් ඇහෙනවා. රාමසාන් කියලා වටලකුණ කැඳගෙන වටලකුණ කියලා ලියන්න ඉක්මනට. හරි ටීචර්. Very good. ඉවර වෙච්ච අය මම විනාඩි දෙකයි මේක දෙන්න ඇත්තත් ඉක්මන ලියාගන්න. Finish teacher. Okay. And that's it. Start time over the. Oh, teacher. Pinang ida festival ka diyan ni. Onna wattala hamba wenawa Ramasan. Singhala saha Demala arutha orudata Kiribati hamba wenawa. On ඊට පස්සේ තව ෆෙස්ටිවල් එකක් තියෙනවා ක්‍රිස්මස් මොනවද මේ ක්‍රිස්මස් කියන්නේ ළමයි නත්තලට නත්තල කවුද නත් කියන්නේ නත්තල් තියෙන්නේ කවද්ද මොන මාසෙද නත්තල් කියන්නේ December. December මාසේ කවදද? December මාසේ 25 තමයි නත්තල තියෙන්නේ. හරිද? ඔන්න නත්තලට ඔබලා හල් දෙන නත්තල් කේක් හදනවා කියලා. ඔව් ටීචර්. කියනවා ක්‍රිස්මස් කේක් කියලා. නත්තලට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ ක්‍රිස්මස්. මොනවද? C R I S T M A S C-H-R-I-S-T-M-A-S ක්‍රිස්මස් ක්‍රිස්මස් වලට හදනවා ක්‍රිස්මස් කේක්. එතකොට ක්‍රිස්මස් කියලා ලියාගෙන ලස්සන කේක් එකක් අඳින ක්‍රිස්මස් කේක් කියලා යටින් ලියන්න පුළුවන්ද? පුළුවන්ද? ඇයි? කරන්න ඕනේ. ක්‍රිස්මස් වලට ළමයි මයික් ඔන් කරලා හින්ද බෝඩ් එක පේන්නේ. ළමයි මයික් ඔන් කරලා හින්ද නෙමෙයි මෙන්න මේ හොස්ට් ගිහිල්ලා සඳසිට. සඳසි පුතේ ටීචර් හොස්ට් දෙන්න පුළුවන්ද? සඳසි ඉඳුමිනි. Teacher. Oh. ස්පීන් එක පේන්නේ නැහැ. ආ හරි. Now okay. Thank you to see. ටීචර් කැඩි කැඩි ඇහෙන්නේ. දැන් පේනවනේ ළමයි ස්ක්‍රීන් එක. Yes teacher. ඔන්න ක්‍රිස්මස් වලට හදනවා ක්‍රිස්මස් කේක්.
No teacher. No teacher. I paint. Thirty-two thumb pen. No teacher. No teacher. No teacher. No teacher. Christmas වලට හදනවා Christmas cake. Christmas jelly, Christmas cake එකක් ඇන්දද? Yes, teacher. හරි. ඔන්න ඊට පස්සේ අපි ඉගෙන ගමු තව festival එකක්. තව festival එකක් තියෙනවා දීපවාලි කියලා. අහලා තියෙනවද? Yes, teacher. Yes, teacher. Deepavali, kage festival ekakda? Demala. Tamil. Festival ekak. Tamil. Tamil silage. Ayage. Onna Deepavali walata hadana rasa kamak tiyena. Mokadne Deepavali walata hadana rasama rasa kamak? Laddu. Laddu. Ah. Ogala laddu kala tiyena. No teacher. No, laddu harima rasai. No laddu ara samosa gili guli wage yak but samosa loda godak rahai pan rahai godak rahai. Ko metena inna Tamil la? Are there students? Laddu oya katharagame hema gihama thiyena welawakata pooja watti wala hema hamba wenawa. Samahara wala pooja watti allanawane hewe laddu thiyena. යහ දැන් හැමෝම දීපාලි කියලා ලියලා ලඩු වල පුංචි පුංචි මේ ගුලි වගේක් ඇඳගෙන ලඩු කියා ගන්න. හද හරිද ළමයි? හරි. පුළුවන් නේද ලියන්න? හරි. හා ටීචර් ගම් බල. මඩ. ඉක්මන් ලියන්න. ෆිනිෂ් ටීචර්. ටීචර් ඉවරයි. ෆිනිෂ්. අනිත් ඉක්මන් ටික කරන්න. ෆිනිෂ් මයි වර්ක්. Finish teacher. Okay. Hari. හැමෝම ඉවරද? Yes, madam. Yes, teacher. Teacher වෙන පාඩමට යමු. හරි. ඔන්න අපි යමු ඊළඟ පාඩමට. ඒක නිකන් කියවන ඇක්ටිවිටි එක නේ රීඩින් එක. ඔගොල්ලෝ මොකද ලියන්න අවශ්‍ය නැහැ මේ පාඩමේ. අපි රීඩින් ඇක්ටිවිටි එක. හැමෝම ඉවරද? මට කරන්ට් එක ගියා මන් දැන් ආවේ. ආ හිටියේ ඒකින්ද අනිවාර්යෙන්ම රෙකෝඩින් එක බලන්න හරිද? අද පන්ති කරන හැම රෙකෝඩින් තියෙනවා. රෙකෝඩින් රත්නි කුමාරන් නවා visit each other for the new year. ඔන්න සෝනියායි රසිනි කුමාරුයි නවාසුයි ඔන්න අවුත් ඔන්න දැන් මේ අපිට වාක්‍ය කියවන්න තියෙන සමහර වාක්‍ය වල පින්තූර ඇරලා දීලා තියෙනවා. අපි ඒ පින්තූරෙන් කියවෙන වචන තෝරන්න ඕනේ. පළවෙනි වාක්‍යය මම කියවන්න බලන්න. Sonia and Sonia her family. Sonia and her family. I mean, හැමෝම නෙමෙයි. ඉන්න. හැමෝම කියවද මේ ශබ්දේ වැඩි. අපි එක එක නට දෙමු. සාවින්ද කියවන්න බෑනේ මේ පළවෙනි වාක්‍ය.
Sonia and her family visit Rasini. Savinda. Sonia and her family visit Rasini for the new year. She takes Christmas cake for them. Very good. Sonia and her family visit Rasini for the new year. Sonia yage paule ayai Rasini o balanne giyallo aluth avurudde. She takes ayageni geniyenawa. Mokadda me pinduren kiyanne? Christmas cake for them. Ayonta Christmas cake genichcha. Very good. Ilange Shail. Shail. Kiyawana man devani eka. Rasini and her family visit Meena for the new year. She stay for no pintore mokadda kiyawenne milk rice. She takes milk rice for them. Rasini and her family age paule ayai visit Meena for the new year. Meena obalanna yanawala aluth avuruddata. She takes milk rice for them. Ay own kiri bath geniyenawa. Therunada? Therunadi. Andathi Indumini kiyawanna balanna thunweni wakya. Kumara and his family visit Navas for the new year. He takes laddu from them. Kumar and his family. Kumaru yage paule ayai visit Navas for the new year. Navas balanna yanawalu alutha uttada. He takes ogeniyenawa laddu for them. Onta laddu. Therunada? Yes, teacher. Hari, ilage kiyawana balanna Tehara Meenuli. Navas and his family visit Sonia for the new year. He takes vatalappam for them. Very good. Navas oyage paule ayai Sonia o balanna yanawa new year ekada. He takes vatalappam for them. Ohu geniyenawa unta vatalappam. Very good. ඒ හැමෝටම තේරුණා නේද මේ වගේ පින්තූර දැක්කම කොහොමද කියවන්නේ කියලා? Yes teacher. Very good. හරි. එහෙනම් අපිට තව තියෙන විනාඩි 5ක් වගේ තියෙනවා. අපි එහෙනම් ආයේ fun activities වලට එමු. හරිද? කොහොම songs කියන්නේ කැමතිද raise hand කරන් ඉන්න? මම chances දෙන්නම්. අනිත් අයව අපි mute කරමු. හො? විනාඩි 5ක් වගේ තියෙන ගොඩක් අය chance දෙන්න බැරි වෙයි හැබැයි. හරි. අපි බලමු කියපු නැති අය. ඉසුරි. One little finger, my little finger, sun little finger, tap tap tap. Two little fingers, my little fingers, two little fingers. Tap tap tap, three little fingers, my little fingers, three little fingers. Tap tap tap, four little fingers, my little fingers, four little fingers. Tap tap tap, clap clap tap tap tap. Five little fingers, my little fingers, five little fingers, tap, tap, tap. Okay, Zuri, very good. Next chance goes to Shail. Shail, next time. Shail? Johnny, yes, Papa, if you can know Papa, tell me that, no, Papa,
Yes, very good, child. The next chance goes to Sandesi Navita. Crown buns, hot crown buns, one a penny, two a penny, hot crown buns. Okay, very good, Sadasi. Next chance goes to Buddhini. We believe in he runs to the town, up stand down stair in his nightgown, rapping at the window, crying to the town, up other children in their bed is past 8 o'clock. Yes, very good, Buddhini. Very good song. The next one, Sandasi Indumini. The sun is in the sky. The sun is in the sky. The sun is in the bright. The gives light. The sun is in the sky. Thank you. Yes, very good, Sandasi. Next chance, Savindi Vimansa. Vihansa. Two little dicky birds sat upon a wall. One mini Peter, the other name Paul. Fly away, Peter, fly away, Paul. Come back, Peter, come back, Paul. Thank you. Yes, very good. The next one, Himashi. Book and pencil, eraser back, bottle of water. Bottle of oak water. There is book. Thank you, teacher. Okay, very good. Another performance class ekata ævilla uttar deepu aya e wagema weda karapu. Very good. හරිද හැමදාම දැන් මේ වගේ වැඩ ටික කරගෙන යන්න ඕනේ හරිද මට කියන්න ළමයි අද ගන්නකො ඔයාලට තේරුණාද මම මියුට් කරන්න පරක්කු වෙන්නේ ඇයි හරි එහෙනම් අපි අද පන්ති නවත්තමු ළමයි. අපිට සිතිය හම්බ වෙමු. Bye. Bye teacher. Bye teacher. Bye teacher. Bye. Okay, bye. Good night.